හයි හැලෝ යාළුවනේ, කොහොමද ඉතින්? ආහා අදත් ඔන්න මම ගේමින් කිෆා ඔන්න ඔයාලව හම්බෙන්න ආවා. අදත් මම හොඳම හොඳ වීඩියෝ එකක් ගෙනාවා. පට්ට පදිරි පිට්ට පිරිමුදු සුපිරිම සුපිරි වීඩියෝ එකක් ගෙනාවා. අද අපි කරන්න ඔයාලා දන්නේ නැති මේ ගේමින් ඉනු එයාගේ වීඩියෝ එකක් මම මගේ පරණ YouTube channel එකේ දාලා තියෙනවා. බලලා නැත්තම් ගිහිල්ලා බලන්න. මේක තමයි අලුත් YouTube channel එක. මේක අලුත් එකේ දාන්නේ, මගේ පරණ එක නැති වුණා. එහෙනම් අපි යන් වීඩියෝ එකට. එහෙනම් යාළුවනේ අද මම කරන්න යන්නේ අර අලුතෙන් ආපු ෂොටිය. ඒක මට අරන් දෙන්න ගියා මගේ ලක් එක දන්නවනේ පොර. ඒකෙන් හින්දා අපි ලොබියට ඇවිල්ලා ඉමෝට් එකක් දාලා යන් අපි ගන්න. කෙලින්ම දෙමු යාළුවනේ 250 ස්ප්‍රින් එකක්. ලක් එක බලමු එනවාද කියලා. බලමු එනවාද කියලා ලක් එකට. ඌ. What? What the fuck? කොළ පාට ෂොටි ආවා යාළුවනේ. ෂී what the fuck? පට්ට පට්ට සුපිරි සුපිරි. මේ ගෙදර සද්ද පද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා. අම්මා එහෙම ඉන්නවා ළඟ. අපි බලමු. ඒකට ආවේ නෑ. මොකද්ද එකක් ආවේ, ඒක වැඩක් නෑ අපිට. අපි ආයෙ දෙමු 250 ස්ක්‍රීන් එකක්. ආයෙ දෙමු එනවාද කියලා බලන්න. බලමු. නෑ, කවුද පළ යන්න. ආයෙ ඉන්නවා. ආවේ නෑ ඒකට. ආයෙ දාමු අපි. මේ ලොරියක් යනවා ගණන් ගන්න එපා. සද්ද එනවා නම් පාරේ කරන්නේ, පාරේ කරන්නේ මේ ලොරියක් යනවා නම් ගණන් ගන්න එපා. මේ ළඟින් යන්නේ ලොරිය. බලමු මේකට එනවාද කියලා. ඕ මේකෙත් නෑ. මේ ෂොටි ආව නම් ඇති මට. පළක යන්න බ්ලොක් කරා. මේකට එනවාද කියලා බලමු. ෂොටි එනවාද කියලා බලමු. මේ ස්පින් එක මං හිතනවා ෂුවර් එකට නෑ කියලා. මං කිව්වා ගරීන එච්චර ලේසියෙන් මට දෙන්නේ නෑ. මේකට බලමු එනවාද කියලා. ගරීන මට ආදරේ නම් මට එනවා. සුපිරියටම එනවා. Oh no. Oh no. What? Oh no no no. ඒක පට්ට කිල් ඉෆෙක්ට් එක. අපි යන්න ඒක. ගිහිල්ලා අපි මේ දිග් බලමු. මේ වැඩක් නෑ, මේ පිටි වැඩක් නෑ. මේ වවුචර් එකක් ගමු. මේ වවුචර් එකක් අරන් අපිට අපි නේම් චෙස් කාඩ් වැඩක් නෑ. අපි මේක ගමු. මේක පට්ට, මේක පට්ට, මේක පට්ට, මේක පිට්ට පීඩ බලමු මොකද්ද එකක් කොහොමද හොඳ හොඳ. ඒකත් පට්ට, ඒකත් පට්ට. අපි ගමු අර චූටි බැක් පැක් වගේ එකක් තියෙන ඒකක් ගමු. මේවත් ඉවර කරන්න බෑ කොහොම හරි. ඒ කිල් ඉෆෙක්ට් එක නම් පට්ට මචං ඈ. ඉතින් පිට්ට පීරු තමයි කිල් ඉෆෙක්ට් එක. කිල් ඉෆෙක්ට් එක නෙමෙයි සොරි ඈ, මේ ඒකේ ඇනිමේෂන් එක වගේ තියෙන එක. ඒක පට්ට පට්ට, ඒක පට්ට. අපි යන් දැන් දාගන්න. නෑ, අපි දැන් මේකට. මේක තමයි අපේ ගිල්ඩ් එක, ලෙවල් දෙකේ ගිල්ඩ් එක. ගන්නෑ කියලා එහෙම නෙමෙයි. ගන්නවා. මේ ප්ලැටිනම් අය ගන්නෑ, ඩයමන්ඩ් 1 2 3 හෙරොයික් තමයි ගන්නෙ. මමත් අමාරුවෙන් ප්ලැටිනම් ගහගත්ත නැත්තම් අයින් කරනවා කිව්වා. මේ පිස්සෙක් ඉන්නේ මේකේ ගිල්ඩ් එකට. දන්න ප්‍රයිම් ඉන්නේ නෑ. ගේමින් ඉන්න එක පිස්සා එක. ඒක අපි අයින් කරනවා බලන්නේ. ඒක තමයි මං අමාරුවෙන් ගහගත්තේ. මේ ගිල් නෑනේ පවුනේ පොරේ ගිල්ඩ් එකට යන්න මේ ලෙවල් එකේ ගිල්ඩ් එක. මම ඉන්න ඔන්ලයින්. සුපිරිනේ. පට්ට. දැන් අපි යන් ෂොටිය දාගන්න. මේක නෙමෙයි, මෙයා ෂොටිය තියෙනවා. මේ ෂොටිය තියෙනවා. අම්මට සිරි. පට්ට ෂොටිය. පට්ට වේගුදු, කට්ට කාකුදු, සුපිරිම කිල් ඉෆෙක්ට්. කිල් ඉෆෙක්ට් නම් ගත්තේ නෑනේ අපි. කිල් ඉෆෙක්ට් ගත්ත මේ මෙතන පාරේ නැන්දලා යනවා ගණන් ගන්න එපා යාළුවනේ. පාරේ නැන්දලා යනවා. ටිකක් සද්ද බද්ද ඇහි ගණන් ගන්න එපා. එහෙනම් යාළුවනේ මම අදට වීඩියෝ එක ඉවර කරනවා. සබ්ස්ක්‍රයිබ් කරගෙන යමු. බයි බයි.